අනේ මේ තමුසමට සුදුසුදු කියන්න එපා. ඇයි බබෝ ඔයාලට මොකද්ද වෙලා තියෙන්නේ? ජෝක් කියන්නේද කරන්නේ? මං තමුස ගැන හැම දෙයක්ම දැනගත්තා. තමුසමට කිව්වේ හැම දෙයක්ම බොරු. හෙලෝ ගයිස් සමහර විට කට්ටිය මේ වීඩියෝ එක බලන්න ඇති මං account එක sell කරන්න ඕනි කියලා status දාලා තිබ්බා. ඊට පස්සේ මින්සා එක දැනගෙන fake number එකක් හදාගෙන ඇවිල්ලා ඒක ගන්න මුවාවෙන් ඇවිල්ලා මගේ account එක උස්සවුවා. මගේ account එක උස්සවුවට පස්සේ මං ඊට කලින් කරපු prank එකේ එයාගෙන් ඉල්ලගත්තු සල්ලි ටික එහෙමම ඉල්ලගෙන ඒකටත් වැඩිය මුත්ති ඉල්ලගෙන account එක මට ආයේ දුන්නා. ඒ වුණාට මෙයා හොයන්න බලන්නේ නැතුව මගේ private detail එක තමයි මගේ account එක උස්සලා තිබුවේ. මෙයා මගේ FB එකට log වෙලා තිබුණා. මං එව්වත් බැලුවා මෙයා message එකක් කියවලා දිනවා. මට ඒ තරහටමයි මට මොකක් හරි කරගන්න ඕන වුණේ. ඊට පස්සේ තමයි මට මින්සගේ girlfriend ගේ number එක හම්බුනේ. ඊට පස්සේ මං එයාට WhatsApp එකේ message එකක් දාලා ටිකක් වැඩි වැඩි මුත් කියලා කොමරි අවුස්සවුවා. ඊට පස්සේ මෙයා මට රැවටිච්ච videos පෙන්නලා තව ටිකක් අතින් එහෙම දාලා කොමරි හොඳටම අවුස්සවුවා. හොඳටම රැවටුණා එයාත් ලොකුවටම රැවටුණා. ඊට පස්සේ මින්සා call එකට add කරලා ලොකු දෙයක් වුණා. මගේ තැන දෙන්න සමහරට break up වෙලාත් ඇති. මට ඉතින් කරන්න දෙයක් නැහැ. මට දුන්න return එකට වැඩක් කරන්න තමයි ඕන උනේ. ඉතින් අපි මේක prank එකක් කරා. ඔය සම්පූර්ණයෙන් prank එක. කවුරු trigger වෙන්න එපා. අපි යමු video එකට. ඉස්සෙල්ලා මං කරේ මින්සගේ girlfriend ගේ නම්බරේ හොයාගත්තට පස්සේ hello නංගි කියලා message එකක් දැම්මා. ඊට පස්සේ එයා ඇහුවා ඔව් කියන්න මේ කවුද කියලා. මම කිව්වා ඔයා මින්සගේ girlfriend නේද? මින්සගේ යාළුවෙක් මම කියලාත් එයාට කිව්වා. ඊට පස්සේ කිව්වා ඉතින් ඇයි මට කතා කරේ කියලා එයාගෙන් උත්තරයක් ආවා. මං කිව්වා නංගි මින්සා බොරුකාරයෙක් කෙල්ල හැමතැනම ඉන්නවා අපේ ගමේ නිසයි කියන්නේ කියලා. ඒත් එක්ක මං කිව්වා තව ඔයාගේ හොඳටයි කිව්වේ නංගි මොකද මටත් ඔයාගේ වයස නංගි කෙනෙක් ඉන්නවා කියලා. ඊට පස්සේ එයා ඇහුවා මොනවද අයියේ මේ කියන්නේ මං කොහොමද ඔයාව විශ්වාස කරන්න කියලා. ඊට පස්සේ එයාට තව ෂුවර් හිතෙන්න මං කිව්වා ඔයාට ෆ්‍රී වෙලාවක කෝල් එකක් ගන්න මං හැමදේම කියන්නම් කියලා. එතකොට ආපු කෝල් එක තමයි මේ. කියලා ඔයාට මොනවද කියන මින්සයිය ගැන කියන්න තියෙන්නේ? මින්සද? ඔය මින්සා කියන්නේ සම්පූර්ණ චාටර් වෙලා ඉන්නේ මං පොරගේ ගමේ ඉන්නේ. ගමේ හැමෝම කවුරුත් ගණන් ගන්න නැහැ පොර. ඒ මදිර ගේම් එකේ YouTube එකේ දැක්කේ නැද්ද මේ ළඟදී YouTube එකේ වෙලා තිබ්බ චාටර් එක? හරි මං කොහොමද ඔයා විශ්වාස කරන්නේ? ඔයා මේ YouTube එක පැත්තේ මේ යන්නේ නැද්ද? ඉන්නකො මං ඔයාලට link එකක් එවන්නම්. ඔයාලට ඒක බැලුවොත් අනිවාර්යෙන් මං කියනවට පොඩ්ඩක් බලන්න. ඔයාලට එපාම් වෙනවා පොරව. හරි ඔයා එවන්න කොහේද? පොඩ්ඩක් ඉන්න මං ඔයාලට WhatsApp එකකින් එවන්න දැම්ම බලන්න මං කියනවට. හරි ඔයාලට link එකේව පොඩ්ඩක් බලන්නකෝ. හරි ඔහොම ඉන්න මම මේක බලන්නේ. A few moments later. Hello අයියේ. ඔක් කියන නංගි. මං හිතුවේ නෑ එයා හැම කෙනෙක් කියලා. මං හිතුවේ ඔයා මට බොරු කියනවා කියලා. මං එයාට ගොඩක් රැවටුණා. ඒකනේ මං කිව්වේ ඔය වගේ වුණා විශ්වාස කරන්න එපා. අනික ඔය ඩේටා ලයිෆ් එක කියන්නේ ඔය ඔච්චර අනේ මන්දා කියලා වැඩක් නැහැ. ඉතින් ඔයාලා වගේ කට්ටිය වගේ හොඳටයි මං ඔබ කිව්වේ. ඉන්නකෝ මං එයාට හොඳ වයින් දෙකක් කියන්නම්. හරි කෝල් එකට ඇඩ් කරන්න මං පොඩ්ඩක් බලන් ඉන්න. හා ඔම ඉන්නකෝ. ඔය සුදු කියන්නේ කවුද මේ කෝල් එකේ අනිත් එක්කෙනා වගේ යාළුවෙක්ද? අනේ මේ තමුසමට සුදු කියන්න එපා. ඇයි බබෝ ඔයාලට මොකද්ද වෙලා තියෙන්නේ? ජෝක් කියන්නේද කරන්නේ? මං තමුස ගැන හැම දෙයක්ම දැනගත්තා. තමුසමට කිව්වේ හැම දෙයක්ම බොරු. මොනවාද වට මේ වෙලා තියෙන්නේ? මොකද්ද වෙන්නේ? මොනවාද හැලෝ මේ වට වෙලා තියෙන්නේ? තේරෙන්න කියනකෝ තේරෙන්නෙත් නෑ. බයින කෝල් එකට ගත්ත ගම. ආයේ කතා කරලා වැඩක් නෑ අයියේ. අපි දෙන්නගේ සම්බන්ධය අදින් ඉවරයි. ඒ පිටියෝ කිසිම වැරද්දක් කරන්නේ නැතුව මට මෙහෙම කතා කරන්නේ. මම දෙන්නට ආදරේ කරේ නෑනේ සුදු. ඇයි ඔයා මට මෙහෙම කරන්නේ? මං ඔයාට කොච්චර ආදරේ කරාද? මේ අයිය නැත්තම් මං තමුසෙට තාමත් රැවටෙනවා. මේ අයියගේ මොන අයියද? මේ ඔය කෝල් එකේ ඉන්නේ ඔයාලගේ ගමේ ඉන්න අයිය කෙනෙක්. එයා. ඈ? කො කවුද බං ඒ කතා කරවම් බාන්න? මොනවද මේ නංගිට කියලා දෙන්නේ අකෝ? ගමේම ලොකුවට අයියලත් නෑනේ. මම කවුද කෙනකින් උඹට වැඩක් නෑනේ කතාව ඇත්තනේ බං. අඩෝ ඔයි ලින්සෝ උඹද එනම් ගොල්ලෝ අඩෝ ඔයි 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 ඔන්න ඔය විදිහට තමයි මම මින්සට ප්‍රෑන්ක් එක දුන්නේ. මෙතනින් පස්සේ මොකක් දුන්නේ කියලා දන්නේ නැහැ. මම කෝල් එකෙන් අයින් වුණා. ඉතින් ඒ වගේම කියනෝ ලංකාවේ පළවෙනි වතාවට තමයි මේ වගේ අමුතුම විදිහේ ශ්‍රී ලංකාවේ ෆ්‍රී ෆයර් ප්‍රෑන්ක් ගෙනාවේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක දාලා තියාගන්න. තවත් මේ වගේ සුපිරි ෆ්‍රී ෆයර් ප්‍රෑන්ක් අනිවාර්යයෙන්ම අපේ channel එකෙන් ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා. හැමෝටම bye bye.